ඉතින් කොහොමද ඔයාලට අදත් මම ලීඩ් ගිටාර් ලෙසන් එකක් තමයි ඔයගොල්ලන්ට අරගෙන ඉන්නේ. ඉතින් මේ ලෙසන් එක මම සකස් කළාම තියෙන්නේ ආධුනික ලීඩ් ගිටාර් වාදකයින්ට. මෙතනදී අපි කරන්නේ C මේජර් ස්කේල් එක. මේජර් ස්කේල් සම්බන්ධයෙන් අපි කරන්නේ C මේජර් ස්කේල් එක අරගෙන ගිටාර් එකේ ස්ට්‍රින්ග්ස් 6ම තනිව තිරස් අතට වාදනය කරනවා. එතකොට ඔයා බලයි මේ ලෙසන් එකෙන් ඔයාට තියෙන මේකේ තියෙන වැදගත්කම කියලා. ඉතින් මම ප්‍රධාන වශයෙන්ම ඔයාට ලැබෙන ප්‍රයෝජන 5ක් සඳහන් කරන්නම්. පළවෙනිම දේ තමයි අපි C මේජර් ස්කේල් එක ගත්තම ඒ ස්කේල් එකට අදාළ ස්වර 7ක් තියෙනවා. ඒ ස්වර 7 ගිටාර් එකේ පිහිටලා තියෙන ආකාරය ඔයාට මානසික සිතියමක් ඇඳ ගන්න පුළුවන්. පොඩි මැප් එකක් ඇඳ ගන්න පුළුවන්. හරි. ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙන ප්‍රයෝජනයක්. ඊළඟට වැදගත්ම දෙයක් තමයි මේ මේජර් ස්කේල් එකේ ස්වර අතර පරතරය. ස්වර අතර පරතරය පිළිබඳව ඔයාට හොඳ අවබෝධයක් එනවා මේ විදිහට අපි තිරස් අතට ස්කේල් එක වාදනය කරාම. එතකොට අපි උදාහරණ විදිහට ගන්න C මේජර් ස්කේල් එකනේ. ඊට පස්සේ ඔයාට ඕනිම ස්වර 7කින් සමන්විත මේජර් ස්කේල් එකක් ඕනෙම එකක් වාදනය කරද්දී තා පහසුවෙන් ස්කේල් එක හඳුනා ගන්න වාදනය කරන්න මේ ස්වර අතර පරතරය හරියට හඳුනාගත්තම ලේසි වෙනවා. ඊළඟට තවත් වැදගත්ම දෙයක් තමයි අපේ ඇඟිලි ස්වාධීනව වැඩ කරන්න, තනිව වැඩ කරන්න එක්සර්සයිස් එකක් විදිහට මේක ඔයාලට ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. ඇඟිලි තනිව වැඩ කරන්න. ස්වාධීනව ඇඟිලි පාවිච්චි කරන්න එක්සර්සයිස් එකක් විදිහට, පුහුණුවක් විදිහට ඔයාලට මේක ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. ඒ වගේම ඉයර් ට්‍රේනින් එකක් විදිහටත් ඔයාලට පුළුවන් මේක පාවිච්චි කරන්න. ඒකත් එක්සර්සයිස් එකක්. රයිට්. එතකොට ඔයාලට පුළුවන් මේජර් ස්කේල් එක ඒ ස්වර 7 හඳුනා ගන්න පුළුවන්. මේ විදිහට ඔයා වාදනය කරද්දී ඔයාට ඔයාගේ කන හොඳට හුණු කරගන්න පුළුවන් ඒ ස්වර වලට, ඒ හඬවල් වලට. ඒ වගේම තමයි එතකොට ස්කේල් එකේ ස්වර ටික මේ තිරස් අතට ඔයාට හොඳට පැහැදිලිව ඉගෙන ගන්න පුළුවන් මේ ලෙසන් එක හරහා. එතකොට මේ පහම එකතු කරාම ඔයාට යන්න පුළුවන් ඊළඟ ස්ටෙප් එකට. ඒ තමයි ස්කේල්ස් පැටර්න් සිරස් අතට වාදනය කරනේවනේ. අපි ස්කේල්ස් පැටර්න් ඉගෙන ගන්නවානේ. එතකොට ආ ස්කේල්ස් පැටර්න් වලට එද්දී ඔයාට හරිම පහසුයි වාදනය කරද්දී ඔයාට ඒ ස්කේල් එකේ සින ස්වර ටික හරි පැහැදිලිව පේන්න ගන්නවා. මොකද අපි තිරස් අතට ඒ ටික ප්‍රැක්ටිස් කරලා ආපු හින්දා සහ ඔයාට තේරෙන්න ගන්නවා ස්ට්‍රින්ග්ස් 6ක් එකතු කරලා අපි ස්කේල් පැටර්න් එකක් වාදනය කරද්දී ඒ නෝට්ස් කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා ඒ පැටර්න් එකට. හොඳයි, එහෙනම් අපි දැන් යන් අපේ ලෙසන් එකට. හොඳයි, අපි මුලින්ම බලමු C මේජර් ස්කේල් එකේ නෝට්ස් මොනවද කියලා. හැම දිනෙකම දන්නවා. නමුත් මම ආයෙ පාරක් කියන්නම්. C D E F G A B මෙන්න මේ නෝට්ස් 7 තමයි තියෙන්නේ. මම ඔයාගෙන් පුංචි ඉල්ලීමක් කරනවා. පොතක් අරගෙන අපි C මේජර් ස්කේල් එක ලියාගමු ඔක්ටේව්ස් දෙකකට. ඔක්ටේව්ස් දෙකක් කියන්නේ අපි එක C නෝට් එකකින් පටන් අරගෙන ස්කේල් එක ලියද්දී අපිට හම්බ වෙන්න ඕනි C නෝට් දෙකක්. C නෝට් දෙකක්. රයිට්. මෙන්න මේ විදිහට ලියා ගන්න. මුලින්ම C වල ඉඳලා B වලට පිළිවෙලට ලියාගෙන යන්න. C D E F G A B. දැන් ස්වර 7 අපි ආරෝහණ විදිහට හඳුනා ගත්තා. ඊළඟට නැවතත් අපිට B නෝට් එක නැත්නම් 7 වෙනි ස්වරයෙන් පස්සේ හම්බෙන්නේ C නෝට් එක තමයි. ඔන්න අපි එක ඔක්ටේව් එකකට ආවා. එතකොට මේ C වල ඉඳලා තව C එකක් එනකන් ලියාගෙන යන්න. එතකොට නැවතත් B වලින් පස්සේ C හම්බුණා. D E F G A B නැවතත් C. හරිනේ. එතකොට පටන් ගත්ත C එක අතෑරියොත් තව C නෝට් දෙකක් ඔයාලට හම්බෙලා තියෙනවා. එහෙනම් අපි C මේජර් ස්කේල් එක ඔක්ටේව්ස් දෙකකට ලියාගත්තා. මේක අපිට හරි වැදගත්. හොඳයි, ඊළඟට තව පොඩි දෙයක් කියන්න ඕනේ. සමහර අයගේ මේ කට් එක නැති හින්දා මෙන්න මේ හරියෙන් ඔයාට නතර වෙයි. මේ හරිය ටිකක් යන්න අමාරුයි. බැරි කමක් නැහැ. නමුත් ටිකක් අමාරුයි ප්ලේ කරන්න. නමුත් මං මෙතෙන්ට එනකම්ම කියලා දෙන්නම්. 20 වෙනි ෆ්‍රෙට් එකට එනකම්ම කෙනෙක්ට අපහසුයි නම් මේ හරිය පොඩ්ඩක් කවර් කරගන්න. ඔයා උඩරිම අඩුම 15 වෙනි ෆ්‍රෙට් එකට එනකම් හෝ මේ ටික ස්ටඩි කරන්න. මේ ටිකට යන්න පුළුවන් නම් හොඳයි. නැතත් අඩුම තරමේ 15ට එනකම්වත් එන්න. මොකද ගොඩක් වෙලාවට ගොඩක් අයගේ තියෙන ගැටලුවක් තමයි මෙන්න මේ 12න් පස්සේ ටික පොඩ්ඩක් මතක හිටිනවා අඩුයි ගොඩ දෙනෙක්ට. මෙන්න මේ ටික ටිකක් හරි අමාරුයි ඔලුවට දාගන්න. ඉතින් මේක හරහා අපිට ඒකත් ගොඩක් දුරට දියුණු කරගන්න පුළුවන්. ඉතින් මේ එක්සර්සයිස් එක ඒකටත් ගොඩක් වැදගත් වෙනවා මේ ලෙසන් එක. ඉතින් try එකක් දාන්න මේ හරියට එනකම් ප්ලේ කරන්න. බැරිම කෙනෙක් ඉන්නවනම් අඩුම 15ට එනකම්වත් 15 වෙනි ෆ්‍රෙට් එකට එනකම්වත් ප්‍රැක්ටිස් කරන්න.
හොඳයි එහෙනම් අපි දැන් වැඩේ ස්ටාර්ට් කරමු. අපි මුලින්ම ගමු C note එකක් තියෙනවා අපිට දෙවෙනි string එකේ පළවෙනි fret එකේ. මෙන්න මෙතන C note එකක් තියෙනවානේ. right අපි හිතමු මේක ඔයා පොතේ ලියාගත්ත පළවෙනි C note එක කියලා. හරි දැන් අපි ඉස්සරහට යන්න හදන්නේ ආරෝහණ විදියට. C ඊළඟට D ඊළඟට E ඊළඟට F. right F වෙනකන් ආවා. ඊළඟට අපි බලමු G A B C note එකක් ආවනේ. එහෙනම් ඔයාලට හම්බෙන පළවෙනි C එක. ඒ කියන්නේ ස්ටාර්ට් කරපු C එකට පස්සේ හම්බෙන පළවෙනි C එකට අපි ඇවිල්ලා තියෙන්නේ. right අපිට තව notes කිහිපයකට යන්න පුළුවන්. නැවත D right ඊට පස්සේ E ඊළඟට F සහ මෙතන තියෙනවා G note. හරි නේද? හරි. මේකේ ඔයාලට විශේෂ තැන් ටිකක් ඔලුවට වදිනවා. එකක් තමයි ඔයාලට බලන්න E note එකයි F note එකයි ස්කේල් එකේ තුන්වෙනි note එකයි හතරවෙනි note එකයි අතර තියෙන දුර ප්‍රමාණය ඔයාලට තේරෙයි. semitone එකක් තියෙන මේ එක ළඟ frets දෙකක් තියෙන. ඊළඟට බලන්න හත්වෙනි note එකට ආවට පස්සේ ස්කේල් එකේ නැවතත් repeat වෙනකොට C වල ඉඳලා 7යි 8යි අතර මෙතන තියෙනවා semitone එකක්. මෙන්න මේවා තමයි වැදගත් වෙන්නේ right. මෙතන ඔයාලට තේරෙයි දුර ප්‍රමාණය semitone එකක් තියෙන කියලා. නැවතත් මෙතන D E ඇවිල්ලා මේ බලන්න. E වලට පස්සේ නැවතත් F හම්බෙද්දි මෙන්න මේ notes දෙක අතර තියෙන්නේ semitone එකක් නේ. EF මෙතනත් EF right අපිට එතන යන්න පුළුවන් උපරිම ප්‍රමාණය මේ string එකේ එච්චරයි. ඉතින් ඔයාලට මේක අනිත් පැත්තටත් මේ පැත්තේ ඉඳලා මෙහෙට එන්නත් පුළුවන්. G right ඊට පස්සේ F E D හරි ඊට පස්සේ නැවතත් C වලට අපි ගමු සුළඟිල්ල C B A හරි ඊට පස්සේ G වලට මේ ඇඟිල්ලෙන් යමු G හරි ඊට පස්සේ F වලට අපි නැවතත් ගමු සුළඟිල්ල මෙතන right ඊට E ඊට අපිට පුළුවන් D අපි මේ ඇඟිල්ලෙන් ප්ලේ කරමු D සහ අන්තිමට අපි යමු C වලට. හරි නේද? හොඳයි අපි ඊළඟට ගමු E first එක. පළවෙනි string එක. මොකද මම මේක මැදින් පටන් ගත්තේ මුලින්ම අර C major scale එක හරියට මුලට දාන්න ඕන හින්දා තමයි දෙවෙනි string එකේ මෙතන C note එකක් තියෙන ඉඳන් මෙතනින් පටන් ගත්තේ. නැත්නම් අපිට උඩ ඉඳලාම එන්න පුළුවන්. හැබැයි චුට්ටක් එතකොට එයා බලනවා start කරන note එක වෙනස් වෙච්ච එකම මොකද වෙන්නේ කියලා. ඒකයි මම මුලින්ම C වලින් start කරගෙන ගියේ. හරි. ඊළඟට අපි යමු පළවෙනි string එකට E එකට. මේකේ හැබැයි අපිට මුලින්ම හම්බෙන්නේ F note එකක් නේ. මෙතන තියෙන්නේ F එක. එහෙනම් ඔයාගේ ලියාගත්ත scales අපි 2 octaves වලට ලියාගත්තානේ. ඒකේ පළවෙනි C එක පටන් ගත්තම C D E F වල ඉන්නේ කියලා දැන් හිතන්න. F වල ඉඳලා start කරන් යනවා. එතකොට අපි F වල ඉඳලා start කරන් යන් F G A ඔන්න B නැවතත් C මේ බලන අර විශේෂත්වය BC semitone එකයි නේ semitone එකයි මෙන්න මෙතන හරි වැදගත් BC right අපි C වල ඉන්නේ ඒ කියන්නේ අපි දැන් ඔන්න start කරපු F එකේ ඉඳලා පළවෙනි F එකේ ඉඳලා එනකොට හම්බෙන පළවෙනි C එක නේ පළවෙනි C එකේ ඉන්නේ දැන් අපි යමු ඉස්සරහට නැවතත් D E F මේ බලන්න E F නැවතත් semitone එකක් මෙන්න මෙතන තියෙනවානේ E වල ඉඳලා F වලට E F හරි අපි තව යමු G A right ඊට පස්සේ B C මේ බලන්න නැවතත් B C B වල ඉඳලා C වලට semitone එක right BC ඉතින් ඔයාගේ ear training වලටත් මේක වැදගත් වෙනවා semitone එකක් මේ notes දෙක අතර තියෙන පරතරය හඳුනා ගන්න semitone එකක් හරියටම තියෙන්නේ හරි එතකොට බලන්න අපි ආවා එහෙනම් අර දෙවෙනි C එකට එනකම්ම ඇවිල්ලා තියෙන්නේ නේ F වලින් පටන් ගත්තා අපිට හම්බෙන පළවෙනි F වලින් පටන් අරගත්තා අපිට C එකක් හම්බුණා මෙන්න මෙතන ඊට පස්සේ නැවතත් ඉස්සරහට එනකොට ආයි මෙන්න මෙතන C එකක් හම්බුණා නේද
C note එකක් හම්බුණා දෙවෙනි C එක. හරි මම හිතන අයිඩියා එකක් එන්නේ නැති කියලා. මේකත් ආපස්සට වාදනය කරන්න ඕනේ අවරෝහණ විදියට. හරි. ඊළඟට අපි දැන් උඩම ස්ට්‍රින් එකට එමු. මෙතනත් තියෙන්නේ පටන් ගන්න F වලින්. රයිට්. එහෙනම් පල්ලෙහා ස්ට්‍රින් එක හා සමානමයි. රයිට්. එතකොට F වලින් පටන් ගත්තා F G A B C බලන්න B C සෙමිටෝන් එක. D E F E F සෙමිටෝන් එකක්. රයිට් නැවතත් අපි යනවා G නැවතත් අපි යනවා G right A B C B C එහෙනම් මෙතනත් B C කියන තැන සෙමිටෝන් එකක් තියෙනවා 7යි 8යි අතර B C හරි මෙතනත් තියෙනවා සෙමිටෝන් එකක්. හරි. ඊළඟට අපි බලමු පස්වෙනි ස්ට්‍රින් එකේ මෙතනදී අපිට පටන් ගන්න පුළුවන් මෙන්න මෙතන. මොකද හේතුව මෙතන B ෆ්ලැට් එකක් තියෙන. C මේජර් ස්කේල් එකට අදාළ නැහැ මේ නෝට් එක. එතකොට right B නෝට් එකක් තියෙනවා. හරි. B අපි මේ B ගමු. අපි ස්ටාර්ට් කරමු. ලියාගත්ත පළවෙනි C ඒ C වලට කලින් මේ B තියෙන්නේ කියලා අපි ගමු. එතකොට එහෙනම් B වලට පස්සේනේ හැමතිස්සෙම C එන්නේ. right B වල ඉඳලා C වලට සෙමිටෝන් එකක්. එහෙනම් පළවෙනි C වලට අපි ආවා. ස්ටාර්ට් කරන පළවෙනිම C එක. B C. හරි. ඊට පස්සේ D E F මෙන්න සෙමිටෝන් E F හරි. ඊළඟට G ඊළඟට A ඊළඟට B ඊළඟට C. මේ බලන්න B C. එහෙනම් අපිට ස්ටාර්ට් කරපු C වල ඉඳලා පළවෙනි C එකට ආවා. හරි. C වලට ආවා. ඊළඟට අපිට යන්න පුළුවන් නැවතත් D නැවතත් E මෙන්න I E F අතර සෙමිටෝන් එක. E F බලන්න මේ හරිය නෝට්ස් පාවකට දැන් ඔලුවට වැටෙන්න ගන්නවා මෙතන E F. E F. හරි. ඊළඟට අපි යමු ඊළඟ ස්ට්‍රින්ග් එකට. මම චුට්ටක් මේක කරගෙන යන්න ලොකු වෙලාවක් යන හින්දා රයිට් ඔයාලා හිමින් සිටුට මේක අරගෙන මේකේ අවශ්‍ය දේ ඔලුවට අරගෙන ප්‍රැක්ටිස් කරන්න. විශේෂයෙන්ම ස්පීඩ් එකක් ගැන හිතන්න එපා. අවශ්‍ය දේ නෝට්ස් ටික සොර ටික හරියට ඔලුවට දාගන්න එක. හරි. ඊළඟට අපි යමු හතරවෙනි ස්ට්‍රින් එකට. හතරවෙනි ස්ට්‍රින් එකේදී අපිට ස්ටාර්ට් කරන්න වෙන්නේ E වලින්. හරි. මෙන්න මෙතන. මේ E වලින් තමයි අපිට පටන් ගන්න වෙන්නේ. එතකොට මේ E අපි ගමු අපිට හම්බෙන පළවෙනි E හැටියට E F මේ බලන්න E වලින් ඉඳලා සෙමිටෝන් එකක් තමයි F වලට. F ඊළඟට G ඊළඟට A ඊළඟට B C මෙන්න B C සෙමිටෝන් B C. එහෙනම් අපිට පළවෙනි C නෝට් එක හම්බුණා. ස්ටාර්ට් කරලා පස්සේ හම්බෙන පළවෙනි C එක. හරි. ඊළඟට නැවතත් අපි යමු D E F මේ බලන්න. D වලින් ඉඳලා ගත්තොත් අපි මෙහෙම ගමු D E F E F සෙමිටෝන්. ඊළඟට G A අපිට උඩරම යන්න පුළුවන් මෙච්චරයි. G A වෙනකන් ආවා. හරි නේද? හොඳයි අපි ඊළඟට ගමු තුන්වෙනි ස්ට්‍රින් එක. තුන්වෙනි ස්ට්‍රින් එකේ අපිට පටන් ගන්න වෙන්නේ A වලින්. අපි A හරි A වලින් ඉඳලා අපි බලමු. එතකොට A B C නැවතත් B C සෙමිටෝන්. ඊට D E F සෙමිටෝන් E F. ඊට පස්සේ G ඊට පස්සේ A B සෙමිටෝන්. මෙතන සෙමිටෝන්. අපිට තව එක නෝට් එකකට යන්න පුළුවන් D. D වලට යනකම් යන්න පුළුවන්. හරි. හරි එතකොට දැන් අපි ස්ට්‍රින්ග්ස් ඔක්කොම ටික කවර් කරා. කරද්දී ඔයාලට මෙන්න මේ දේවල් විශේෂයෙන් පේන්න ගන්න බලන්න. BC EF EF right BC EF BC EF මේ වගේ අර සෙමිටෝන්ස් තියෙන නෝට්ස් ටික හොඳට ඔයාලට පේන්න ගනි. මොකද ඔයාලට ප්‍රැක්ටිස් කරන්න EF BC EF BC. ඊට අමතරව ඔයාලට රූට් නෝට්ස් පේන්න ගනි. මෙතන C මෙතන C මෙතන C මෙතන C මෙතන C right මෙතන C මෙතන C right ආයි මේ හරිය මෙතන C මෙතන C එකක් තියෙනවා. ආයි මෙතන C
C මෙතන C right මෙතන C right ඔන්න ඔයාලට root notes පේන්න ගන්නවා මේ විදිහට C notes ටික පේන්න ගන්නවා. හොඳයි ඊළඟට ඔයා මේ ටික හොඳට ප්‍රැක්ටිස් කරාට පස්සේ ඔයා ස්කේල්ස් පැටර්න් වලට යද්දි උදාහරණයක් විදිහට අපි ගත්තොත් එහෙනම් දැන් ස්ට්‍රින්ග්ස් අපි තනි තනිවම වාදනය කරේ 6ම යූස් කරොත් මේ බලන්න. මේ බලන්න B C D E F E F අපි තනි තනියෙන් ස්ට්‍රින්ග්ස් වල ස්ටඩි කරපු දේවල් අපිට දැන් එනවා E F G A B C D E F G හරි ඊට පස්සේ අපි තව පැටර්න් එකක් ගමු C D E F semitone G A B C මේ බලන්න B C D මෙතන ගමු D E F E F semitone G A right right එතකොට මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා අපි 37ට වාදනය කළා ස්කේල් එකේ නෝට්ස් හොඳට අඳුන ගන්නවා. අර මම මුලින් කිව්වා වගේ හරියට නිකන් මානසික සිතියමක් ඇඳ ගන්නවා. ඊට පස්සේ ඒ සිතියම අපිට පේනකොට පල්ලෙහා පැත්තට සිරස් අතට වාදනය කරද්දී ස්කේල්ස් පැටර්න් අපිට තව පහසු වෙනවා. අපි කලින් වාදනය කරපු හින්දා අපිට ඒ ස්වර දකින්න පුළුවන්, පේන්න පුළුවන්, අපිට පහසුවෙන් හඳුනා ගන්න පුළුවන්. ඉතින් try කරලා බලන්න මේ ක්‍රමේ මම හිතනවා ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා සහ ඔයාලගේ අදහසත් ඉදිරිපත් කරන්න. එහෙනම් නැවතත් පාඩමකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.